අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ 11 දෙකාභ්‍යාසයේ 4 වෙනි ගානේ රෝමන් 1 කියන කොටස. 11 දෙකාභ්‍යාසයේ 4 වෙනි ගාන. රූපේ දැක්වෙන තොරතුරු අනුව PLM ත්‍රිකෝණය අංග සමයි QLM ත්‍රිකෝණය බව සාධනය කරන්න. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ රෝමන් 1 කොටස කොහොමද සාධනය කරන්න කියලා රෝමන් 2 සාධනය කරන විදිය තවත් වීඩියෝ එකකින් අපි කරනවා. බෙන්න තියනවා සුපුරුදු පරිදි ත්‍රිකෝණය. PQR කියලා ත්‍රිකෝණයක් ඕගොල්ලන්ට පේනවා PQ වල මධ්‍ය ලක්ෂය L PR වල මධ්‍ය ලක්ෂය M. අපි ලියනවා සාධනය කළ යුක්ත PLM ත්‍රිකෝණය අංග සමයි QLM ත්‍රිකෝණය කියලා තමයි සාධනය කරන්න ඕනේ. මේකෙදි අපිට නිර්මාණයක් කරන්න වෙනවා. මොකද්ද කරන නිර්මාණය? අපි බලමු. නිර්මාණය Q හා M ලක්ෂය යා කරන්න. Q කියන ලක්ෂයට M කියන ලක්ෂය යා කරගන්නවා. දැන් බලන්න ත්‍රිකෝණය ඔන්න මං QM කියන ලක්ෂය යා කරගත්තා. සාධනය PQR ත්‍රිකෝණයට මධ්‍ය ලක්ෂ ප්‍රමේය යෙදුව විට PQR කියන මෙතන තියෙන විශාල ත්‍රිකෝණයට PQR කියන මෙතන තියෙන විශාල ත්‍රිකෝණයට අපි මධ්‍ය ලක්ෂ ප්‍රමේය යොදනවා. එතකොට ඕගොල්ලන්ට තේරෙනවා මධ්‍ය ලක්ෂ ප්‍රමේය යෙදුවහම PQR ට QR පාදයෙන් හරි අඩක් තමයි ML කියන්නේ. ඒ වගේම QR හා ML දෙන්නා සමාන්තර වෙනවා. මොකද මධ්‍ය ලක්ෂ ප්‍රමේයෙන් කියන්නේ ත්‍රිකෝණයක පාද දෙකක මධ්‍ය ලක්ෂ්‍යාකරණ රේඛාව ඉතිරි පාදයට සමාන්තර වන අතර ඉතිරි පාදයේ දිගින් හරි අඩකි කියන කතාව. එතකොට PQR ත්‍රිකෝණයට මධ්‍ය ලක්ෂ ප්‍රමේය යෙදුව විට මොකද වෙන්නේ? QR ML ට සමාන්තර වෙනවා. QR ML ට සමාන්තර වුණා. PQR සමානයි 90යි අංශක. බලන්න ත්‍රිකෝණය, ත්‍රිකෝණයේ PQR කියන කෝණය අංශක 90යි. ඒක අපිට දත්තය තුලින්ම දීලා තියෙනවා. එහෙනම් මම ලකුණු කරගන්නවා PQR අංශක 90යි කියලා. දැන් ඕගොල්ලන්ට පේනවා QR හා LM කියන පාද දෙක සමාන්තරයි. සමාන්තර රේඛා අතර F හැඩයට පිහිටන කෝණ. ඒවට අපි කියනවා අනුරූප කෝණ කියලා. අනුරූප කෝණ මොකද වෙන්නේ? සමාන වෙනවා. එහෙනම් PLM කියන කෝණයත් අංශක 90ක් වෙන්න ඕනේ. ඔන්න PLM කියන කෝණයත් අංශක 90ක් වුණා. හේතුව QR සමාන්තරයි LM නිසා අනුරූප කෝණ. PLM අංශක 90 නම් MLQ අංශක කීයක් වෙන්න ඕනේද? අංශක 90ක් වෙන්න ඕනේ. මොකද සරල රේඛාවක පිහිටන බද්ධ කෝණවල එකතුව අංශක 180යි. ඒ බද්ධ කෝණ යුගලයෙන් එක කෝණයක් අංශක 90යි. PLM අංශක 90යි. එහෙනම් MLQ කියන කෝණය බලන්න ත්‍රිකෝණය MLQ කියන කෝණයත් අංශක 90ක් වෙන්න ඕනේ. එහෙනම් මම ලකුණු කරගන්නවා MLQ අංශක 90යි. ඊට පස්සේක ලියා ගන්නවා MLQ සමානයි අංශක 90යි සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණවල එකතුව අංශක 180ක් වෙන නිසා. හරි. දැන් අපි ගන්නවා අපිට අවශ්‍ය කරන ත්‍රිකෝණ දෙක. මොකද්ද? PLM හා QLM කියන ත්‍රිකෝණ දෙක. හොඳට බලන්න PLM සහ QLM කියන ත්‍රිකෝණ දෙක.
මේ ත්‍රිකෝණ දෙක ගත්තහම අපිට දැන් කියන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. අපි මුලින්ම කියනවා PL සමානයි QL ට. ඒක අපිට දත්තයෙන්ම දීලා තියෙනවා. ඊළඟට අපිට කියන්න පුළුවන් PLM කෝණය සමානයි MLQ කෝණයට. ඒක අපි කලින් සාධනය කරා. බලන්න සාධනය කරපු කොටස ඒකෙදී අපි සාධනය කරා PLM අංශක 90යි MLQ අංශක 90යි. එහෙනම් කෝණ දෙකම අංශක 90 90. ඒ දෙන්නා මොකද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. ඊළඟට LM සමානයි LM පොදු පාදය. එහෙනම් මොකද වෙන්නේ? PLM ත්‍රිකෝණය QLM ත්‍රිකෝණයට අංග සම වෙනවා. මොකද්ද අවස්ථාව? පා කෝ පා කියන අවස්ථාව යටතේ. අපි එහෙනම් අවසාන වශයෙන් ලියනවා. එම නිසා PLM ත්‍රිකෝණය අංග සමයි QLM ත්‍රිකෝණය අවස්ථාව පා කෝ පා. ඔන්න අපි 11 දෙක අභ්‍යාසයේ 4 වෙනි ගානේ රෝමන් 1 සාධනය කරා. මේක රෝමන් 2 සාධනය කිරීම ඊළඟ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරනවා.